ඔයාලා මේ වෙලාවේ ඉන්නේ මේ ලෝකේ තියෙන හොඳම ගුවන්තොටුපළේ. ඒ තමයි සිංගප්පූරුවේ ප්‍රධාන ජාත්‍යන්තර ගුවන්තොටුපළ වන චංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එක. 1981න් පටන් ගන්න මේ චංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එක තමන්ගේ ගත වුණු අවුරුදු 44 ඇතුලේ ලෝකේ හොඳම එයාපෝට් එක බවට 13 වතාවක් පත් වෙලා තියෙනවා. අද මම සූදානම් වෙන්නේ මේ චංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එකේ තියෙන හැමදේම ඔයාලට පෙන්වන්න. ඔයාලා ඉස්සරහදී චංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එක භාවිතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවනම් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. මම සිංගප්පූරුවට ඇවිල්ලා දැන් අවුරුදු 2යි මාසයක්. ඉතින් අවස්ථා කීපයකදීම ඇවිල්ලා තියෙනවා චංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එකට. මේ එයාපෝට් එක සෑහෙන වතාවක් පාවිච්චි කරලා තියෙනවා. ඒ හින්දා දැන් සාමාන්‍ය අදහසක් තියෙනවා මේ එයාපෝට් එකේ සැලැස්ම ගැන. ඉතින් ඒ නිසා තමයි මම සිංගප්පූරුවේ යන්න කලින් ඔයාලට මේ එයාපෝට් එක පෙන්නලා මේකේ තියෙන රහස් තැන් ටික, මේකේ තියෙන වැදගත් තැන් ටික සහ මේක පාවිච්චි කරන විදිය ලේසි කරගන්න දේවල් ටික ඔයාලත් එක්ක බෙදා හදා ගන්න හිතුවේ. චංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එක තමයි ලෝකේ කාර්යබහුලම ගුවන්තොටුපළ වල අතරින් 15 වෙනි තැනට ඉන්න එයාපෝට් එක. ගිය අවුරුද්දේ කියන්නේ 2024 අවුරුද්දේ විතරක් මගින් මිලියන 67.7ක් මේ ගුවන්තොටුපළ පාවිච්චි කරලා තියෙනවා. එතකොට මේකේ තියෙනවා ටර්මිනල්ස් 4ක්. මේ ටර්මිනල්ස් 4ට මම අද ඔයාලව එක්කගෙන යනවා. මේ ටර්මිනල්ස් 4 තියෙන වෙනස්කම් මොනවද? මේ ටර්මිනල්ස් 4 බලන්න තියෙන දේවල් මොනවද? ඒ හැමදේම ඔයාලට පෙන්වන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මේක මම පටන් ගන්න හිතුවේ මේ වීඩියෝ එක මම පටන් ගන්න තීරණය කරේ ටර්මිනල් නම්බර් 3 වලින්. මම මේ ඉන්නේ ටර්මිනල් නම්බර් 3 වල arrival section එකේ. ඒකට හේතුව තමයි ලංකාවේ ඉඳන් සිංගප්පූරුවට එන ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් ගුවන් යානය සාමාන්‍යයෙන් එන්නේ මෙන්න මේ ටර්මිනල් 3 එකට. එහෙම නැත්නම් මගේ පර්යන්ත 3 වෙනි එකට. සාමාන්‍යයෙන් ටර්මිනල් 3 එක පාවිච්චි කරන්නේ ප්‍රධානම රටවල් නොවන ආසියානු රටවල් වලින් තමයි ගොඩක් වෙලාවට මේක පාවිච්චි කරන්නේ. ඉතින් ආසියානු රටවල් වලින් එන ගුවන් යාන ගොඩක් වෙලාවට ඇතුළු වෙන්නේ මේ ටර්මිනල් 3 එකට. ඉතින් මෙන්න මේ වල දකින්නේ මේ ටර්මිනල් 3 එකේ arrival එක. මේ ටර්මිනල්ස් 4 ගත්තාම ඒ ටර්මිනල්ස් වලට පොදු වුණ කාරණා කීපයක් තියෙනවා. ඒ තමයි හැම එකකම තියෙනවා arrival terminal section එකක්, ඊට පස්සේ departure section එකක්. ඒ වගේම මේ වගේ ටැක්සි හබ් එකක්. අනිවාර්යයෙන්ම හැම ටර්මිනල් එකකම මේ වගේ ටැක්සි හබ් එකක් බලා ගන්න පුළුවන්. මොකද මේකේ MRT එකට විවෘත වෙන්නේ ටර්මිනල් 2 and 3 විතරයි. දෙවෙනි සහ තුන්වෙනි ටර්මිනල්ස් විතරයි කෙලින්ම MRT සිස්ටම් එකට. ඒ කියන්නේ ටවුන් එකට යන්න පුළුවන් කෝච්චි සිස්ටම් එකට විවෘත වෙන්නේ. මම ඒක ඔයාලට කියලා පෙන්නන්නම් හරියටින්. ඒ ඇරෙන ටර්මිනල් 1 සහ ටර්මිනල් 4 ඩිරෙක්ට්ලි සම්බන්ධ වෙන්නේ නැහැ MRT එකට. මම ඒකට ඔයාලට කියලා ඔයාලව එක්කගෙන කියලා පෙන්නන්නම් කොහොමද ඒවායින් ආපහු ටර්මිනල් 2 and 3 වලට ඇවිල්ලා MRT එකෙන් ටවුන් එකට යන්නේ කියලා. එතකොට ඒ නිසා MRT එකට කියන්නේ පොදු ප්‍රවාහන සේවය භාවිතා කරන්න ඕනේ නැති කට්ටියට මේ වගේ හැම එකකම ටැක්සි ස්ටෑන්ඩ් එකක් තියෙනවා. ඒ වගේම තමයි ගොඩක් ටර්මිනල් 2 සහ 3 වල විශේෂයෙන් උඩම තට්ටුවේ තියෙන්නේ ඩිපාචර් එක. අර තියෙන උඩ තට්ටුව. ඒක තමයි ඩිපාචර් සෙක්ෂන් එක, ඩිපාචර් ටර්මිනල් එක. මේක තමයි අරයිවල් ටර්මිනල් එක. එතකොට ටර්මිනල් 3 වල අරයිවල් කොටස තමයි මේ ඔයාලා දකින්නේ. ඒක උඩ තියෙනවා ඩිපාචර් එක. එහෙම තමයි මේ ටර්මිනල් එකක් සාමාන්‍යයෙන් නිර්මාණය වෙලා තියෙන්නේ. පොදු කාරණා ටික ඔය ටික. ඔන්න අපි ටර්මිනල් 3 වල arrival section එකේ ඉඳලා. ඒ කියන්නේ ඔයාලා ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් වලින් ඇවිල්ලා ලංකාවට ගොඩ බහින එකේ ඉඳලා යනවා ඩිපාචර් ටර්මිනල් එකට. ඔයාලා ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් පාවිච්චි කරනවා නම් මෙන්න මේ ටර්මිනල් එකෙන් තමයි ලංකාවට ෆ්ලයිට් එක ගන්න තියෙන්නේ. මේකේ රෝස් 10ක් තියෙනවා හැපැත්තේ කොනේ නම් පටන් ගත්තාම. ඒකෙන් සාමාන්‍යයෙන් ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් එකේ වැඩ වෙන්නේ දෙවෙනි රෝ එකේ මට මතක විදිහට.
බලන්න කොච්චර පිළිවෙලයිද සහ ලස්සනයිද කියලා. ඒ වගේම ඔයාලගේ බැගේජස් වල බර කිරා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මේවා තියෙනවා. බර කිරන තරාදි ඔයාලා කවලා බර කිරා ගන්න පුළුවන්. ඊට පස්සේ charging points තියෙනවා. කට්ටිය charge කරගන්න. phones ඇවිල්ලා information centers තියෙනවා. හැම දෙයක්ම හරි පිළිවෙලට එතන ගොඩනගලා තියෙනවා. ඒ වගේම තමයි චංගින් නැෂනල් එයාපෝට් එකේ තියෙන තවත් දෙයක් තමයි ඔයාලා දන්නවා ඇති ලංකාවේ අපිට යන්න බෑ බෑග් චෙක් ඉන් කරන තැනට. බෑග් චෙක් ඉන් කරන තැනින් මෙහාදී ගෙදර කට්ටියට නතර වෙන්න සිද්ධ වෙනවා. නමුත් මේ සිංගප්පූරුවේ තියෙන චංගින් නැෂනල් එයාපෝට් එකේ එහෙම නැහැ. ඔයාට බෑග් එක චෙක් ඉන් කරන තැනින් ඩිපාචර් ගේට් එක ඩිපාචර් වෙන තැන දක්වාම ගෙදර කට්ටියට එන්න පුළුවන්. ගෙදර හෝ තමන්ගේ යාළුවන්ට පවුලේ කට්ටියට ඇරලවන්න එන කෙනාට එන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. හරි. හැමතැනම මෙන්න මේ වගේ ඩිස්ප්ලේ බෝඩ්ස් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලගේ ගුවන් යානය කොහෙද තියෙන්නේ? කීයටද ගමන් ආරම්භ කරන්නේ? ඒ හැම විස්තරයක්ම ඔන්න තියෙනවා ටර්මිනල් 3 එකේ දෙවෙනි රෝ එක. මෙතනින් තමයි ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් චෙක් ඉන් කවුන්ටර් එක පටන් ගන්න. සාමාන්‍යයෙන් හවසට යන ෆ්ලයිට් එකේ. ඔයාලා ලංකාවෙන් මෙහාට ඇවිල්ලා අපෝ ලංකාවට යන ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් පාවිච්චි කරනවා නම් සාමාන්‍යයෙන් එන්න ඕනේ මෙතෙන්ට. ඒක වෙනස් වෙන්න පුළුවන්. ඒ වුණාට සාමාන්‍ය මෙච්චර තාකල් මේ අවුරුදු දෙකටම මෙතෙන්ට තමයි ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් වල ෆ්ලයි කරනවා නම් චෙක් ඉන් වෙන්න අපිට එන්න තිබුණේ. එතකොට මේ ඩිපාචර් ටර්මිනල් එකේ සහ අරයිවල් ටර්මිනල් එකේ කැම කඩ කීපයක් තියෙනවා. ඒ වුණාට විශේෂයෙන්ම කොෆි ෂොප් තියෙන්නේ. ඒ වුණාට මේකේ බේස්මන්ට් එකේ තමයි තියෙන්නේ මේන් ෆුඩ් කෝර්ට් එක. මම එතෙන්ටත් යනවා. එතන කියලා වලට පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති මේ ඉස්සරහා තියෙන බිත්තිය. ඒ බිත්තිය සම්පූර්ණයෙන්ම ගස් වලින් තමයි හදලා තියෙන්නේ, ගස් වැල් වලින්. ස්වභාවික පරිසරයක් විතර නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම තමයි තව දෙයක් කියනවා. මම මේ මතක් වෙන වෙලාවලට එක දේවල් කියන්නේ. ඒ හින්දා මේවා මේ පිළිවෙලකට කරන වීඩියෝ එකක් නෙවෙයි. මම පිළිවෙලකට ටර්මිනල්ස් ටික පෙන්නුවට මම දකින්න දේ දන්න දේවල් ටික ඔයාලට මේ ගම්මම කියන්නම්. ඔයාලට පේන්න ඇති ඉස්සරහා මේ GST රිෆන්ඩ් කියලා කතාවක් තියෙනවා ඊතලයක් ගහලා. සිංගප්පූරුවේ GST එකක් ගහනවා හැම බඩුවකටම 8ත් 9ත් අතර. එතකොට ඔයාලා මෙහි ඉන්න long term pass holder කෙනෙක් නෙවෙයි නම් සහ මේ PR holder කෙනෙක් නෙවෙයි නම් ඔයාලට පුළුවන් මෙහාට අවිල බඩුවක් අරගෙන ලංකාවට යනකොට GST claim කරන්න. ඒ කියන්නේ ඔයා මෙහි ගෙවන්නේ GST එකත් එක්කනේ. ඒ GST එක මේ රටේ කෙනෙක් නෙවෙයි හින්දා ඔයාට හවව ගන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ සාමාන්‍ය ඩොලර් 100ට වඩා වැඩි වදුකෙත් තමයි එහෙම කරන්න පුළුවන්. ඔයා ඩොලර් 100කට වඩා වැඩි බඩුවක් මෙහෙන් ගත්තොත් ඒකට අදාළ බිල් එකක් ගන්න ඕන අදාළ කඩෙන් ඔයාගේ પાස්පෝර්ට් එක දීලා. එතකොට එයාලා ඒ සිස්ටම් එකට එන්ටර් කරන ඔයාගේ પાස්පෝර්ට් නම්බර් එකයි ඒ බිලයි. එතකොට ඔයාලට මෙතනින් යනකොට පුළුවන් ඔයාලගේ પાස්පෝර්ට් ඩීටේල්ස් එකතු කරන්න තැනක් තියෙනවා. ඒක තමයි GST රිෆන්ඩ් කියලා පෙන්නන ඊතලේ ගහලා. ඒ ඊතලේ තියෙන තැනට හොයාගෙන ගියාපුවාම ඔයාලට පුළුවන් ඔයාගේ પાස්පෝර්ට් ඩීටේල්ස් මේවා කරලා ඒ අදාළ මුදල අහපො ඔයාගේ අතට ගන්න. ඒක තමයි GST claim කරනවා කියලා කියන්නේ. ඒකත් දැනගෙන ඉන්නවා මෙහෙන් ලොකු මුදලක් දීලා බඩුවක් ගන්න එනවා නම් 9ක් හෝ 8ක් 9ක් අතර ගන්නක් වලට ආපහු එයාපෝට් එකෙන් කෑෂ් විදිහට ගන්න පුළුවන් ඒ බඩුවේ වටිනාකමින්. ඔන්න ඔයාලගේ බෑග්ස් ඔක්කොම දාලා මෙතනින් තමයි රටෙන් පිට වෙන්න තියෙන්නේ. ඔටෝමැටික් ඉමිග්‍රේෂන් ගේට්ස් තියෙනවා. එතනින් ඇතුලේ ගිහිල්ලා ඇතුලට යන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ඇතුලේ තව විශේෂ දෙයක් තියෙනවා. ඒක තමයි ඒක තමයි මෙහි බටර්ෆ්ලයි ගාඩන් එකක් තියෙනවා. බටර්ෆ්ලයි ගාඩන් එක කියලා කියන්නේ සමනල්ලු 1000 විශේෂ 1000ක් මම හිතන්නේ. 1000ක් ඉන්න බටර්ෆ්ලයි ගාඩන් එකක් තියෙනවා මේ ටර්මිනල් එක ඇතුලේ. ඒක තමයි මේ වෙනකොට එයාපෝට් එකක ඉන්ටර්නැෂනල් එයාපෝට් එක නිර්මාණය වෙලා තියෙන එකම බටර්ෆ්ලයි ගාඩන් එක. බලන්න මේ එළිය ලස්සන. ඒ ඇතුලේ තියෙන බටර්ෆ්ලයි ගාඩන් එකට අමතරව තව ක්‍රිස්ටල් ගාඩන් එකක් තියෙනවා මේක ඇතුලේ. මූවි තියටර් එකක් තියෙනවා පැය 24ම වැඩ කරන
ඒ වගේම ගේමින් සෝන් එකක් තියෙනවා. ගේම් කන්සෝල්ස් තියෙන ගේමින් සෝන් එකක් තියෙනවා. ඔයාලට ඇවිල්ලා ගේම් ප්ලේ කරන්න පුළුවන්, ෆිල්ම් බලන්න පුළුවන්. ඒ හැමදේම ඔයාලා එක්ක මේකෙන් ඇතුළට ගිහිල්ලා එහෙම නැත්නම් ට්‍රාන්සිට් එකට මේක පාවිච්චි කරනවා නම් පාවිච්චි කරන්න පුළුවන් ඒක. ටර්මිනල් 3 එකේ ඩිපාචර් එකෙන් උඩට නැංගහම ඔයාලට high end dining experience එකක් ගන්න පුළුවන්. මේකේ මිචලින් ලෙවල් එකේ තියෙනවා රෙස්ටොරන්ට්ස් කීපයක්ම මේ උඩ තට්ටුවේ විශේෂයෙන්. ඒ වගේම මෙතන නම් එහා පැත්ත බලන්නත් පුළුවන්. මේ ඇතුළ. ඇතින් ඇතුළ. මේ ඉමිග්‍රේෂන් ගේට්ස් වලින් පිටිපස්සේ. ඇතුළේ රටින් පිට වෙච්ච කට්ටියගේ කෑල්ල. ඇතුළටත් මම ගිහලා පෙන්නන්නම් ඔයාලට. ඇතුළේ කෑල්ල ටිකත් ඔයාලට මේකට මම එකතු කරන වෙන දවසක වීඩියෝ එකක් කරලා. ඉතින් මෙතෙන්ට ඇවිල්ලා ඔයාලට මේ රෙස්ටොරන්ට්ස් වල කෑම කන්නත් පුළුවන් ඕන නම්. ඔයාලට තව අපූර්ව දෙයක් පෙන්නන්නද? මේ ඔයාලට මෙතන වෙනවද පැනල් එකක් නේ? Earth, Water, Air and Fire කියලා ගහලා අපිට පුළුවන් අන්න අර ඈත පේන වෝල් එකේ තියෙන ලයිට්ස් ටික මෙතනින් අපිට ඕන විදිහට වෙනස් කරන්න. දැන් water කියන එක ටච් කරා දැක්කද? ඈත නිල් පාට වුණා. මේක ටච් කරලා අපිට ඕන විදිහට කලර් එක වෙනස් කරන්න පුළුවන් එහා පැත්තේ තියෙන ලයිට්ස් වල. ඒ වගේ අමුතු ඉන්ටරැක්ටිව් දේවල් එයාපෝට් එකේ අපිට බලා ගන්න පුළුවන් මේ. දැන් මම ෆයර් කියන එක මෙව කරපුවාම එහා පැත්තේ රතු පාටවත් වෙනවා. ලයිට්ස් එක රතු පාටටපත් වෙනවා. හරි. ඔය වගේ ආතල් දේවල් මේක ඇතුලේ තියෙනවා. හරි. තව එකක් තියෙනවා මේ ටර්මිනල් 3 එකේ ඩිවයිස් සෙක්ෂන් එක ඔයාලට පෙන්නන්න. මම එතෙන්ට යන්න. ඒ අතරේ මම තව දෙයක් කියන්නම්. මේකේ හැමතැනම ඩිරෙක්ෂන්ස් ගහලා තියෙනවා. ලොකුවට බෝඩ් ගහලා තියෙනවා. ඔයාලට ඕන දෙයක් කියවගෙන තනියෙන් ගිහිල්ලා කරගන්න පුළුවන් වෙන විදියට. දැන් බලන්න මෙතන මේ train to city bus to terminal 4. මේකේ ටර්මිනල් 4 එකට යන්න තියෙන්නේ ටර්මිනල් 2 එකට ගිහලා එතනින් බස් එකේ මම ඒක යන විදිය සහ ගිහිල්ලා පෙන්නන්නම්. ඒ ඩිරෙක්ෂන්ස් හැමදේම මෙතන ගහලා තියෙනවා. එතකොට ට්‍රේන් එකට යන්නත් යන්න ඕන මේ පැත්තට. හැමදේම බලා ගන්න පුළුවන් එහෙම ඒ විදිහට. හරි මම දැන් අර පැත්තෙන් ගිහලා රවුමක් හැරකිලා ආයෙ මෙතෙන්ට ආවා. ඔයාලට තව දෙයක් පෙන්වන්න තියෙන නිසා. අපි මැද්දෙන් පයින්කෝ. ඒ බලන්න ආපු එක තියෙන්නේ ඇත්තටම ඩිපාර්චර් එකේ නෙවෙයි අරයිවල් එකේ. ඒ තමයි මේ slide at T3 කියන එක. මෙතන තියෙන පොඩි ස්ලයිඩ් එකක් හදලා පහලට ලිස්සලා යන්න පුළුවන් තරම් පොඩි බබාලට අර තියෙන්නේ ඇක්ටිවිටි එකක්. හොඳ පෙන්නන්න මේ පැත්තෙන් ගිහලා පුළුවන් වෙන්නේ බලමු. මෙතනින් පුළුවන්. මේ ස්ලයිඩ් එකෙන් පහලට යන්න පුළුවන් ලිස්සලා නේ. දැන් ලොකු ස්පයිරල් එකක් තියෙන්නේ. දැන් පොඩි බබාලට ඇක්ටිවිටිස් තමයි එතන තියෙන්නේ. ඒ වගේ තමයි අර එහා පැත්තේ තියෙනවා අර උඩට නගින එකක් climb at T3 කියලා. rock climbing තියෙන එක. මේ වගේ ඇක්ටිවිටිස් ගොඩක් මේ එයාපෝට් එක ඇතුළේ තියෙනවා. මේ ඔයාලා තාම දකින්නේ මේ ටර්මිනල් 3 එක විතරයි. මේ වගේ තව 3ක් තියෙනවා. ඔක්කොම 4ක්. එතනින් ගියාපුවාම තියෙනවා train to city. තියෙන දකුණු පැත්තේ ගහලා train to city. ස්කයි ට්‍රේන් එකෙත් මම ඔයාලා එක්කනවා තව ටිකකින්. විශේෂ ගමනක් තියෙනවා කියන්නේ ඒක අනිවාර්යෙන් ඔයාලට පෙන්වන්න ඕන. එතනින් ගිහිල්ලා මෙන්න මේ පඩිපෙලෙන් පල්ලට බැස්සහම දකුණු පැත්තේ තියෙනවා MRT එක මේ එයාපෝට් එකට අයිති. එතනට ගියාපුවාම ඔයාලට මේ ටවුන් එකට යන්න පුළුවන්. මේ සිංගප්පූරුවේ ඕනම තැනකට යන්න කෝච්චි සර්විස් එක එතන තියෙනවා. එතකොට මේ චංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එක පිහිටලා තියෙන්නේ සිටි සෙන්ටර් එකේ ඉඳන් කිලෝමීටර් 25ක් විතර ඈතින්. රටේ නැගෙනහිර කෙළවරට වෙන්නේ. මම නතර වෙලා ඉන්න තැන ඉඳන් ඇත්තටම විනාඩි 10ක විතර දුරින් තමයි එයාපෝට් එක තියෙන්නේ. බොහොම ලේසියෙන් යන්න එන්න පුළුවන්. අපි ඉන්නේ චංගි වල චංගි ඉන්ටර්නැෂනල් චංගි ජෙනරල් හොස්පිටල් එකේ තමයි මම වැඩ කරන්නේ. ඉතින් වැඩ කරන්නේ නේ වැඩ කරලා ඉවරයි. වැඩ කරේ. ඉතින් එතන නම් බොහොම පොඩි දුරක් තමයි මෙතෙන්ට තියෙන්නේ.
මෙතන නම් ටවුන් සෙන්ටර් එකට යන සාමාන්‍යයෙන් කිලෝමීටර් 25ක් විතර තියෙනවා. විනාඩි 25ක් 30ක් විතර යනවා MRT එක යන්න ගියාම. හරි එහෙනම් අපි දැන් යන් ස්කයි ට්‍රේන් එකට. ස්කයි ට්‍රේන් එකේ ගිහලා ඔයාලට අපූර්ව දෙයක් තියෙනවා පෙන්නන්න. ස්කයි ට්‍රේන් එකට යන්න කලින් මේකේ බේස්මන්ට් එක පෙන්වන්න බැරුණානේ. මේ තමයි බේස්මන්ට් එක. මෙතන තමයි ඇක්ටිවිටීස් සහ ෆුඩ් කෝට් එක තියෙන්නේ. පොඩි බබාලට ඇවිල්ලා සෙල්ලම් කරන්න දැන් තියෙනවා. අර උඩින් පටන් ගන්න ස්ලයිඩ් එක මෙතනින් තමයි ඇවිල්ලා ඉවර වෙන්නේ. උඩ තට්ටුවෙන් පටන් ගන්න එක. පොඩි බබාලට ඉඳගෙන ඉන්න සෙල්ලම් කරන්න තැන් ගොඩාක් තියෙනවා. කෑම කඩ ගොඩාක් තියෙනවා. ඒ වගේම තමයි බඩු ගන්න දේවල්, shops ගොඩාක් මේක ඇතුළේ තියෙනවා. සාපේක්ෂව එළියට සාපේක්ෂව පොඩ්ඩක් ගණන් සාමාන්‍යයෙන් 10ක් 15ක් විතර මේක ඇතුලේ ගාන වැඩි. ඒ වුණාට ඒක ලොකුවට දැනෙන ගානක් නෙවෙයි අතට. මේක තමයි කොපිටියම් එක. කොපිටියම් කියලා කියන්නේ සාමාන්‍යයෙන් කඩවල ගොඩාක් එකට එකතු කරලා හැදෙන තැනක්. මේ ටික දිගටම කොපිටියම් එක තියෙන්නේ. ඔයාලට ඕන choice එකක් එතනින් ගන්න පුළුවන්. කෑම සාමාන්‍යයෙන් කොපිටියම් වල ගණන් අඩුයි. ඒ වගේම මේ දෙකටම තියෙන කෑම කඩ. අතන තියෙන කෑම කඩයි shops අනම්මනම් අතරම තියෙනවා. දිගටම තියෙනවා. පොඩ ඕන තරම් කන්න දේවල් තියෙනවා මේක ඇතුලේ. කිසිම ගැටලුවක් නැහැ. මෙතන තියෙනවා මේ 24 hours වැඩ කරන movie theater එකක්. ඇවිල්ලා ඔයාලට චිත්‍රපටි බලන්න පුළුවන්. ගොඩක් කාලේ ට්‍රාන්සිට් යන කට්ටිය ගොඩක් මේ මෙතන ඇතුලේ ගොඩක් වෙලා ඉන්න ඕන කට්ටිය මෙතෙන්ට ඇවිල්ලා ෆිල්ම් බලනවා, නිදා ගන්නත් මෙතන ඉඩ තියෙනවා. ඕන කෙනෙකුට නිදා ගන්නත් පුළුවන්. හරි එහෙනම් දැන් අපි ස්කයි ට්‍රේන් එක පැත්තට. අපි ස්කයි ට්‍රේන් එකේ නැගලා යන්න හදන්නේ ටර්මිනල් 2 එකට. ටර්මිනල් 2 එකට ස්කයි ට්‍රේන් එකේ යන්නේ නැතුව මට මෙතනින් කෙලින්ම යන්නත් පුළුවන්. ඒ වුණාට මම ස්කයි ට්‍රේන් එක පාවිච්චි කරන්න විශේෂ හේතුවක් තියෙනවා. ඒ හේතුව තමයි රේන් වෝටෙක්ස් එක. ඔයාලා දන්නවා ඇති මේ සිංගප්පූරුවේ චංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එක ඇතුලේ තියෙනවා කියලා ලොකු shopping mall එකක්. ඒකේ නම ජුවෙල්. මේ ජුවෙල් එක ඇතුලේ තියෙනවා ලෝකෙ තියෙන උසම ඉන්ඩෝ වෝටර්ෆෝල් එක. ඒක තමයි රේන් වෝටෙක්ස් කියලා කියන්නේ මීටර 40ක් උසයි. ඒක ඔයාලා දන්නවා. හැමෝම දන්න තැනක් තමයි ඒක. මම ඊට කලින් වීඩියෝ එකකුත් කරලා තියෙනවා ඒ ගැන. ඉතින් මෙන්න මේ රේන් වෝටෙක්ස් එක හොඳටම බලන්න පුළුවන්. ලස්සනටම බලන්න පුළුවන්. මෙන්න මේ ටර්මිනල් 3 ඉඳන් ටර්මිනල් 2 එකට යන ස්කයි ට්‍රේන් එකේ ගියාපුවම. මොකද ඒක යන්නේ මේ රේන් වෝටෙක්ස් එක ළඟින්ම යන්නේ. ඒ නිසා ඔයාලා අනිවාර්යයෙන්ම මේ ගමන ආවොත් ඒ කියන්නේ චංකි ඉන්ටර්නැෂනල් එයාපෝට් එකට ආවොත් එතනින් යන්න අමතක කරන්න එපා. ඔයාලට වෙලාව තියෙනවා නම් ටර්මිනල් 2 එකේ නම් ටර්මිනල් 3 එකට හෝ ටර්මිනල් 3 එකේ නම් ටර්මිනල් 2 එකට අනිවාර්යයෙන්ම ස්කයි ට්‍රේන් එකේ යන්න ඔයාලට හරිම ලස්සන දර්ශනයක් බලා ගන්න පුළුවන් රේන් වෝටෙක්ස් එකේ. හරි එහෙනම් අපි මේ පැත්තට ඇවිදගෙන යමු. ඊට කලින් අපි ටර්මිනල් 2 එකට යන්න කලින් ඔයාලා බලලා එන්න මේ ටර්මිනල් 3 එකේ ඇතුළ මොන වගේද කියලා. ඔන්න මේ තමයි ටර්මිනල් 3 වල ඇතුළ. මම ඔයාලට පොරොන්දු වුණා ටර්මිනල් 3 වල ඇතුළ පෙන්නනවා කියලා. මේ තමයි ටර්මිනල් 3 වල ඇතුළ. මේ හැම එකකම මේ වගේ ඩියුටි ෆ්‍රී එකක් තියෙනවා. සහ මේ shops ටික තියෙනවා. ඉතින් ඉන්ටර්කනෙක්ටඩ් මේක. මම ඊළඟට දැන් මම අද ෆ්ලයි කරන්නේ මේ වීඩියෝ කරන දවසේ ෆ්ලයි කරන්නේ ටර්මිනල් 2 එකෙන්. දැන් මම ටර්මිනල් 3 එකේ තමයි ඉන්නේ. ඔයාලට මම ටර්මිනල් 2 එකට මේ ටර්මිනල් 3 ඇතුලෙන් කොහොමද කනෙක්ට් වෙන්නේ කියලා මම කලින් පෙන්වන්නේ පිටින් කනෙක්ට් වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද පිටින් කනෙක්ට් වෙන්නේ කියලා. මේ ඒක ඇතුලෙන් කනෙක්ට් වෙන්නේ කොහොමද කියලා මම පෙන්නන්නම්. ඒකත් එක්කම ටර්මිනල් 2 වල වීඩියෝ කෝල් එළියෙන් බලලා ඊට පස්සේ ටර්මිනල් 2 ඇතුලෙන් බලා ගන්න පුළුවන්. ඒතකොට මේකේ විශේෂත්වය මේ ටර්මිනල් 3 වල තියෙන විශේෂත්වය තමයි ලොකුම විශේෂත්වය මෙන්න මේ බටර්ෆ්ලයි ගාඩන් එක. මම දැන් ඉන්නේ මේ බටර්ෆ්ලයි ගාඩන් එකට යන තැන. මේක තමයි මේ බටර්ෆ්ලයි ගාඩන් එක තමයි ලෝකේ එයාපෝට් එකක තියෙන එකම බටර්ෆ්ලයි ගාඩන් එක. ලෝකේ එයාපෝට් එකක තියෙන එකම බටර්ෆ්ලයි ගාඩන් එක තමයි මේ චංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එකේ තියෙන බටර්ෆ්ලයි ගාඩන් එක. හරි. අපි දැන් යන්නේ අන්න ඒ බටර්ෆ්ලයි ගාඩන් එක බලන්න.
මේ තමයි ටර්මිනල් 3 එකේ තියෙන ඩයිනින් ඒරියා එක. ඇතුලේ හැම එකකම තියෙනවා 24 hour ඩයිනින් ඒරියා එකක්. ටර්මිනල් 4 වල මම දන්නේ 1 2 3 තුනේම තියෙනවා. ඇතුලට ආවම මේ ඉමිග්‍රේෂන් එකේ එළියට ඇතුලට ආවම මේ විදිහේ ඩයිනින් ඒරියා එකක්. $70 එකකුත් තියෙනවා. මෙතන හැබැයි තමයි ගේට්ස් තියෙන්නේ. නාල තියෙන ප්ලේන් යනවා. සිංගප්පූරුවේ මාර ඕගනයිස් විදියට මේ හැමදේම හදලා තියෙන ඉතින් මාරයි. ඔයාලට දැනට තේරෙනවා ඇති මේ එයාපෝට් එක මේ වෙනකන් දැක්කනම්. මේ වීඩියෝස් ටික එතන යන තියෙන බටර්ෆ්ලයි ගාඩන් වල. මේක බටර්ෆ්ලයි ගාඩන් එකක් active from 8 am to 5 pm. ඕන වෙලාවක මේක ඇවිල්ලා බලන්න පුළුවන්. දැන් මම රෑනේ මේක හැම වෙලාවෙම ඕපන්. අර එයාලා කොල්ල වැඩිපුරම ඇක්ටිව් ඉන්නේ ඒ වෙලාවේ. ඇතුළට ගිහලා බලමු. Thank you. දැන් මේ වෙලාවේ නම් අපිට ලොකු දෙයක් පේන්නේ නැහැ. අතම සමනල්ලු පේන්නේ නැහැ. ඒ වුණාට මේ බටර්ෆ්ලයි ගාඩන් එකේ තියෙන විශේෂත්වය තමයි මේකේ සමනල්ලු 1000ක් විතර ඉන්න කතාවක් තමයි මම අහලා තියෙන්නේ. බලන්න මේ ගැන හොඳ වීඩියෝ එකක් කරලා තිබුණා. රූසෝම වීරගේ channel එකේ. ඒකේ සෑහෙන හොඳ වීඩියෝ එකක් කරලා තිබුණා. මේ බටර්ෆ්ලයි ගාඩන් එක ගැන. මම හිතන්නේ කොහරි විසිට් එකට යනකම් මම කරේ. රූසෝම වීර channel එක. මම කලින් කීපතාවම කියලා තියෙන channel එක ගැන. ඉතින් ඒක බලන්න මේ වෙලාවේ නැහැ. එක සමනලයක්වත් පේන්නේ නැහැ. මේ අනිත් මේ හැම සමනල විශේෂයක්ම ගන්නේ මෙහෙන්. ඒ කියන්නේ මේ නිදිය හොයද යාලා. ඔයාලට පේනවද? ඇස්සල වහලා ඉන්න. මේ හැම සමනල විශේෂයක්ම මේ එළියෙන් අල්ලගෙන එකතු කරපු කට්ටිය නෙවෙයි. මෙහි තියෙන උද්‍යානයකින් එකතු කරලා ඒ කියන්නේ මෙහි තියෙන මේ සත්වත්තකින් පළවෙනි නිදර්ශක කීපය අරගෙන මෙහෙම බෝ කරපු කට්ටිය තමයි ඉන්නේ. ආමේන්. හයි. හයි. මේ ඉන්නේ යාළු. මේ බටර්ෆ්ලයි ගාඩන් එකට අමතරව මෙතන තියෙනවා මේ විදිහේ මේ මාංශ භක්ෂක ශාක පිළිබඳ උද්‍යානයක්. බාඳුරා තියෙනවා. මෙන්න මේක මම නම නම් දන්නේ නැහැ. තියෙනවා කඳුලැස්ස තියෙනවා. මේ තියෙන්නේ කඳුලැස්ස. ඒ වගේ ශාක විශේෂ ගොඩක් මෙන්න මේ උද්‍යානයේත් බලා ගන්න පුළුවන්. කානිවෝරස් ප්ලාන්ට්ස් තමයි මේ. මෙන්න මේක තමයි අපූර්වම එක මෙතන තියෙන. දැන් මම කිව්වනේ මේකට මේ බාහිර පරිසරයෙන් එකතු කරන්නේ නැහැ කියලා සමනල්ලු. මේක ඇතුළෙම බෝ වෙන්න හරිනවා සමනල්ලු. එතකොට මේකේ කණ්ඩායමක් ඉන්නවා. මේකේ හැදෙන මේ කෝෂ මේ විදිහේ කෝෂ හැමදාම එකතු කරලා අතෙන් එකතු කරලා මේ විදිහේ මේකේ අලවනවා වගේ දෙයක් කරනවා රඳවනවා. ඊට පස්සේ මේ කෝෂ මේ විදිහට ආරක්ෂා කරලා ඒ වගේ සමදුලන ආපුවාම මේ බාහිර පරිසරයට මුදා හරිනවා. මේකේ තියෙන්නේ මේකම හැදුණු පිලා කෝෂ. මේ බටර්ෆ්ලයි ගාඩන් එක ඇතුළේම හැදුණු පිලා කෝෂ. මේ වගේ පැටව හැදෙන විදිය තමයි මේ තියෙන්නේ. මේ පිලා කෝෂ තමයි මේ ඉල්ලලා තියෙන හැම එකකම. චූටියට වල පේන පිලා කෝෂ මේ වගේ ආපු සමනල්ලු. යම් කිසි කාලයක් මේක ඇතුලේ රඳවාගෙන තියාගෙන ඉඳීමෙන් පස්සේ බාහිර පරිසරයට උදා හැරෙනවා. බලන්නනේ ඉතින් එයාපෝට් එකක් ඇතුලේ මේ වගේ දේවල් තියෙනවා කියලා කියන්නේ නේද? හිතන්නකෝ. මේ තමයි යාළගේ කෑමට කන්න දාලා තියෙන පළතුරු. යාළගේ අවශ්‍ය පෝෂක ද්‍රව්‍ය ගොඩක් තැන් වලින් ගන්නවා. පළතුරු, මල් පැණි, සත්තුන්ගේ මල කුණු, අසූචි, ඒ වගේ දේවල් වලින් තමයි යාළා
අපි හිතන්නේ මල් පියන විතර බොන කියලා එහෙම නැහැ. එයාලට අවශ්‍ය පෝෂ්‍ය පදාර්ථ හැම තැනකින්ම වගේ. මේ තියෙන්නේ සිංගප්පෝස් නැෂනල් බටර්ෆ්ලයි. ජාතික සමනලය. common rose butterfly. හැම තැනකින්ම වගේ යාළගේ අවශ්‍ය පෝෂක ද්‍රව්‍ය ලබා ගන්න. මම මේ වගේ දේවල් නිසා කියන්නේ මේ වගේ දේවල් මේ එයාපෝට් එකේ පැවතීම නිසා මේ එයාපෝට් එක පත් වෙනවා. ඒ කියන්නේ සිංගප්පූර් චංග් ඉන්ටර්නැෂනල් එයාපෝට් එක පත් වෙනවා. තමන්ගේ පැසෙන්ජර්ස්ලට වැඩිම ඇක්ටිවිටීස් වැඩිම ක්‍රියාකාරකම් තියෙන එයාපෝට් එක විදිහට ලෝකේ. බලන්නකොනේ. මේක හරි අපූර්වයිනේ. හරි අපූර්ව දෙයක්. එයාලා තමන්ගේ පැසෙන්ජර්ස්ලාගේ තමන්ගේ පැසෙන්ජර්ස්ලා ට්‍රාන්සිට් එකකදී ලේఓවර් එකකදී කම්මැලි නොවේ තියාගන්න පොඩ්ඩක් දේවල් කරනවා. හරි. ඔය ටික තමයි බලන්න තියෙන්නේ. එහෙනම් යමු මෙතනින් එළියට. මේ එතනින් එළියට ආවම තියෙන ට්‍රාන්සල් ලොන්ච් B එක. ට්‍රාන්සල් ලොන්ච් දෙකක් තියෙනවා උඩ අපි හිටියේ උඩ එකේ. මේ යට එකේ. යට තට්ටුව දැන් අපි අර උඩ නැංග තැන. එතන තමයි පහළට එන්නේ. හරි එහෙනම් අපි යන් මෙතනින් ටර්මිනල් 2 එකට මම ටර්මිනල් 2 එකට යන හැටි පෙන්නන්නම්. ටර්මිනල් 3 එකේ ඉඳන් අපි ඊට කලින් බලලා එමු ටර්මිනල් 2 එකේ එළිය කොහමද කියලා. රසයිනේ ටර්මිනල් 3 එකේ ඇතුළ ඔන්න ඔය වගේ තමයි මේකේ හැම ටර්මිනල් එකක්ම ඇතුළ හදලා තියෙන්නේ. හරිම පිළිවෙලයි. හරිම ලස්සනයි. ඉතින් මේක ලෝකේ හොඳම එයාපෝට් එක වීමේ පුදුමයක් නෑ නේ. මෙතන තියෙනවා ටර්මිනල් 3 එකෙන් යන්න පුළුවන් ක්‍රවුන් ප්ලාසා හොටෙල් එක. මේක ටර්මිනල් 2 එකේ තමයි තියෙන්නේ එයාපෝට් හොටෙල් එක, ට්‍රාන්සිට් හොටෙල් එක, මේක ක්‍රවුන් ප්ලාසා හොටෙල් එක. මෙන්න මෙතන යන්න පුළුවන් ජුවෙල් එකට. හැබැයි මේ ජුවෙල් එකට යනකොට මේක ගොඩාක් දුරයි පයින් ඇවිදගෙන යන්න ගොඩක් දුර තියෙනවා. ජුවෙල් එකට ගිහිල්ලා තමයි අපිට බලන්න තියෙන්නේ රේන් වෝටෙක්ස් එක. අපි ඊට වඩා ලේසි විදිහක් ඔයාලට පෙන්නනවා අද. මේ ජුවෙල් එකට ගිහිල්ලා රේන් වෝටෙක්ස් එක බලන්න. මේකේ පයින් යන්න අවශ්‍ය නැහැ. ටර්මිනල් 1 හරහා ගිහිල්ලා යන්න ලේසි විදිහක් මම ඔයාලට පෙන්නනවා අද. හරි. එහෙනම් අපි යන් ටර්මිනල් 3 වල ඉඳන් ටර්මිනල් 2 එකට ස්කයි ට්‍රේන් එකේ. මේකත් ඔයාලට හොයාගන්න ලේසි. ඩිරෙක්ෂන්ස් ගහලා තියෙනවා හැමතැනම. ටර්මිනල් 3 එකෙන් ස්කයි ට්‍රේන්ස් යනවා ටර්මිනල් 1 එකටයි. ටර්මිනල් 2 එකටයි. ඔය දෙකට විතරයි යන්නේ. ටර්මිනල් 4 එකට සම්බන්ධකම් තියෙන්නේ ටර්මිනල් 1 එකෙන් සහ ටර්මිනල් 2 එකෙන්. ඒ දෙකම බස් වලින් තමයි යන්න තියෙන්නේ. මෙන්න මේකක් තමයි ස්කයි ට්‍රේන් එකක් කියලා කියන්නේ. ඔය එක. මේ ටර්මිනල් 3 නම් ටර්මිනල් 1 යන ස්කයි ට්‍රේන් එක. මේක පැය 24ෙම වැඩ. ඔටෝමේටඩ්. ඒ කියන්නේ කරන්ට් එකෙන් තමයි වැඩ කරන්නේ. එක්කෙනෙක් හිටියත් මේක ඒ එන පිළිවෙලට එහා මෙහා යනවා. නෑත එනවා අපි ටර්මිනල් 2 එකට යන ස්කයි ට්‍රේන් එක. හරි නෑත. ලංකාවේ තාම තියෙන ටර්මිනල් 1යි. දෙවෙනි ටර්මිනල් එකේ තමයි වැඩ කටයුතු පටන් ගත්තේ. මේ වගේ හැදුනොත් කොච්චර ෂෝක්ද නේ, කොච්චර ලස්සනද. ඕකේ හරි එහෙනම් අපි යමු ටර්මිනල් 2 වලට. ටර්මිනල් 2 වලට ගිහිල්ලා ටර්මිනල් 2 යන අතරමඟදී අපි බලමු රේන් වෝටෙක්ස් එක. ටර්මිනල් 2 එකට ගිහිල්ලා කතා කරමු ටර්මිනල් 2 එකේ විශේෂතා මොනවද කියලා. අපි ස්කයි ට්‍රේන් එකට නැංගා. ස්කයි ට්‍රේන් එක මෙන්න මේ වගේ. අරක තමයි ඉස්සරහා මේක. මේ පැත්තේ මෙතන එමු. මෙතනින් තමයි අපිට බලන්න පුළුවන් ලස්සනටම ජුවෙල් එක. ඔන්න අපි අතුළු වෙන්නේ ජුවෙල් එකට. මේ තමයි ජුවෙල් එක. මේක ඇතුලේ තමයි රේන් වෝටෙක්ස් එක තියෙන්නේ. අපි ළඟට ගිහිල්ලා බලමු. බලන්න කලින් අපි බලමු දොරේ ඉඳන් කොහොමද කියලා ඒක. ඔන්න දියල්ල මේ තියෙන්නේ. මෙන්න මේ දර්ශනය වලට බලා ගන්න පුළුවන් වෙන්නේ ටර්මිනල් 2 ඉඳන්
ටර්මිනල් 3 හෝ ටර්මිනල් 3 ඉඳන් ටර්මිනල් 2 යන ස්කයි ට්‍රේන් එකකින් විතරයි. මෙන්න කිසිම දෙයකින් මෙන්න මේක වලට බලා ගන්න වෙන්නේ නැහැ. තව ස්කයි ට්‍රේන් එකක් ආ පැත්තට මාරු වෙනවා. මේ ස්කයි ට්‍රේන් එක සම්පූර්ණයෙන් ෆ්‍රී. ඔයාලට ඕන තරම එහාට මෙහාට යන්න පුළුවන්. ඕන තරම් එහාට මෙහාට ගිහලා මේක බලන්න පුළුවන්. ඕන තරම් වෙලාවක්. මේ තමයි එයා ට්‍රැෆික් කන්ට්‍රෝල් ටවර් එක මේ සිංගප්පූර් චංග් ඉන්ටර්නැෂනල් එයාපෝට් එකේ. මේක ඉඳන් තමයි මේ සියලුම ගුවන් ගමන් මෙහෙවන්නේ. ගිය අවුරුද්දේ කියන්නේ 2024 අවුරුද්දේ විතරක් ගුවන් යානා 3,66,000ක් සිංගප්පූර් චංග් ඉන්ටර්නැෂනල් එයාපෝට් එකට ගොඩ බැලලා හෝ මේකෙන් ටේක් ඔෆ් කරලා තියෙනවා. ඒ 3,66,000ම මෙහෙවලා තියෙන්නේ ඔතන ඉඳන් තමයි. මාර වගකීමක් තියෙන දැනක් සෑහෙන මහන්සියක් දරන්න ඕන තැනක්. ඒ තමයි ATC Tower එක. හරි. ඔන්න අපි ටර්මිනල් 2 එකට ආවා. එහෙනම් බහලා අපි ටර්මිනල් 2 එක බලමු. චංග් ඉන්ටර්නැෂනල් එයාපෝට් එකේ ටර්මිනල් 2 එකේ සහ ටර්මිනල් 1 එකේ තියෙන විශේෂත්වය තමයි මේ ටර්මිනල්ස් දෙක විතරයි හැම ටර්මිනල් එකකටම සම්බන්ධ වෙන්නේ. ඒ කියන්නේ ටර්මිනල් 3 එක direct connect වෙන්නේ නැහැ ටර්මිනල් 4 එකත් එක්ක. ඉතින් ඒ හින්දා ටර්මිනල් 3 එකේ ඉඳන් කෙනෙක් ටර්මිනල් 4 යනවා නම් අනිවාර්යයෙන්ම ටර්මිනල් 2 හෝ ටර්මිනල් 1 හරහා යන්න ඕන. අනිත් හැම එකකටම කෙලින්ම සම්බන්ධයි. ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. මේ ටර්මිනල් 2 එක ටර්මිනල් 1 එක ස්කයි ට්‍රේන් එකකින් සම්බන්ධ වෙනවා. දැන් අපි ආවේ ටර්මිනල් 3 එකත් එක්ක සම්බන්ධ වෙන ස්කයි ට්‍රේන් එකේ. ටර්මිනල් 4 එකත් එක්ක බස් එකකින් සම්බන්ධ වෙනවා. අපි ටර්මිනල් 2 එක බලලා ඊට පස්සේ යන් බස් එකේ නැගලා ටර්මිනල් 4 වලට. ඔන්න ටර්මිනල් 2 එක. ඇත්තටම අපි වටයක් ගහලා මේ ටර්මිනල් 2 එකට ආවට මෙතනින් පහළට බැස්සම තියෙන MRT එක. MRT එක හරහා ගිහිල්ලා අපිට ඕන නම් ටර්මිනල් 3 එකට මාරු වෙන්න පුළුවන්. ඒ කියන්නේ ටර්මිනල් 3 එකෙන් MRT එකෙන් ටර්මිනල් 2 එකට එන්න පුළුවන්. අපි වටයක් ගියේ රේන් නෝටෙක්ස් එක බලන්න ඕන නිසා. හරි. දැන් අපි යන් ටර්මිනල් 2 එක දිහාවට. එතකොට මේ ටර්මිනල් 2 එක වැඩිපුරම පාවිච්චි වෙන්නේ යුරෝප රටවලින් එන ගුවන් ගමන් වල ගුවන් සේවා සඳහා සහ සිංගප්පූර් එයාලයින්ස් වල ගුවන් සේවා සඳහා. සිංගප්පූර් එයාලයින්ස් වල එන ගොඩක් ගුවන් ගමන් වාර අවසන් වෙන්නේ සහ පටන් ගන්න මේ ටර්මිනල් 2 එකෙන්. ටර්මිනල් 2 එක තමයි සිංගප්පූර් එයාලයින්ස් වල මේන් හබ් එක විදිහට ක්‍රියා කරන්නේ. ඒ නිසා මේක ටිකක් ටර්මිනල් 3 එකට වඩා හොඳයි, ලස්සනයි. ගොඩාක් වෙලාවල ටර්මිනල් 2 එකේ ඔටෝමේටඩ් ගේට්ස් ඔටෝමේටඩ් මේ චෙක් ඉන් කවුන්ටර්ස් තමයි තියෙන්නේ, මැෂින්ස් තියෙන්නේ. මේ වගේ මැෂින්ස් තියෙනවා. ඇසිස්ටන්ට්ස්ලා ඉන්නවා. ඒ කියන්නේ බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට ඇවිල්ලා මේකෙම විතරක් නැහැ. මොකද ගොඩක් වෙලාවට අපේ නම් ලංකාවේ කට්ටියගේ නම් මේ වගේ ඩිටෙක්ට් කරගන්නේ නැහැ. හරිය දිග නම්නේ තියෙන්නේ. එතකොට අපේ නම බෝඩින් පාස් එකට print කරන්න බෑ. ඒ හින්දා සමහර වෙලාවල් වලට අපේ නම ඩිටෙක්ට් කරන්න තියෙන අපිට බෑ මේකෙන් බෝඩින් පාස් එකක් print කරගන්න. දැන් මේකේ પાස්පෝර්ට් එක ස්කෑන් කරලා බෝඩින් පාස් එක ස්කෑන් කරලා අපිට අදාළ වැඩ කටයුතු ටික කරගන්න පුළුවන්. પાස්පෝර්ට් එක ස්කෑන් කළා වට ඕන නම් බෝඩින් පාස් එකක් print කරගන්න පුළුවන්. ඒ වගේ දේවල් ටික මේකෙන් කරගන්න පුළුවන්. මේ ටර්මිනල් 2 එකට සම්බන්ධයක් තියෙනවා. ටර්මිනල් 2 එකට සම්බන්ධයක් තියෙනවා ලංකාවත් එක්කත්. ඒ තමයි ලංකාවට යන සිංගප්පූර් එයාලයින්ස් වල SQ 458 පටන් ගන්න. 468 නේ. 468 පටන් ගන්න මේ ටර්මිනල් 2 එකෙන්. සාමාන්‍යයෙන් රෝ නම්බර් 6 තමයි අපිට වෙන් වෙන්නේ. රාත්‍රී 10:20 ට තමයි මෙහෙන් එයා යන්නේ. අහපෝ ලංකාවෙන් 12 ගානකට ඇවිල්ලා උදේ 6 ගානකට මෙහෙ ලෑන්ඩ් කරනවා. ඉතින් ඒක හින්දා මේක ලංකාවත් එක්කත් සම්බන්ධයක් තියෙනවා. SQ 468 සහ 469. එතකොට අර තමයි මේකේ ඩිපාචර් ගේට්ස්. මේකේ විශේෂත්වය තමයි ඔයාලට පේන්නේ ඇති මේකේ ගොඩක් කැම කඩ තියෙන්නේ මේ 3 වෙනි සහ 4 වෙනි තට්ටුවල. අපි දෙන්න කියලා බලමු. එතකොට මේ එයාපෝට් එකට ළඟා වෙන්න ප්‍රධානකම තියෙනවා 3ක් ඔයාලට පුළුවන්.
ගුවනින් ඇරෙන්න මේ ඇතුළේ ඉඳන් එනකොට ඔයාලට පුළුවන් ටැක්සි එක ඇවිල්ලා මෙන්න මේ වගේ මෙතනින් බහලා ඉන්න MRT එකේ එන්න පුළුවන්. එහෙම නැත්නම් බස් එකේ එන්න පුළුවන්. ඒක හරිම සරලයි. ඔයාලට මැප් එක අරන් බලපුවාම ඒක කිසිම ගැටලුවක් නැතුව තීරණය කරන්න පුළුවන් තමන් ඉන්න තැන ඉඳන් එන ලේසිම විදිය මොකක්ද කියලා. මේ තමයි රෝ නම්බර් 6 සාමාන්‍යයෙන් ලංකාවට යන සිංගප්පූර් එයාර්ලයින්ස් ප්ලේන් එකට චෙක් ඉන් වෙන්න තියෙන්නේ මේ රෝ නම්බර් 6 එකේ. මෙන්න මේ මැෂින්ස් වලින්. මේ චංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එකේ ටර්මිනල් 2 එකේ එළියෙන් තියෙන ලස්සනම දේ තමයි මෙන්න මේ කෘතිම දියඇල්ල. සිංගප්පූර් ඉන්ටර්නැෂනල් එයාපෝට් එකේ කරපු ගොඩක් වීඩියෝස් වල ඔයාලා මේක දැකලා ඇති. මේක මේ විශේෂත්වය තමයි අපි S2කින් මේක කෘතිමයි කියලා තේරුණාට කැමරාවකින් බලපුවාම මේක පේන්නේ අත්තම දියඇල්ලක් වගේ. හරිම 3D විදිහට. ඒක මම දන්නේ ඒකේ තාක්ෂණය මොකක්ද කියලා. හරිම ලස්සනට පේනවා. ඔයාලට මේ කැමරාවෙන් පේනවට වඩා કૃතිම විදිහට තමයි මට ඇත්තටම S2කින් පේන්නේ. මට කැමරාවෙන් බලපුවම බලන්නකො නිකන් කෙලින්ම දියඇල්ලක් වැටෙනවා වගේ තමයි. ඒක මට ඒ වෙනස මෙහෙම ඉඳලා බලා ගන්න පුළුවන්. මේක බලන්න නම් ඔයාලා මෙන්න මේ දියඇල්ල බලන්න නම් මෙතන ඉඳන් ෆොටෝ එකක් ගහ ගන්න නම් ටර්මිනල් 2 එකට එන්න වෙනවා. මේක තියෙන්නේ ටර්මිනල් 2 එකේ. ඒ වගේම තමයි මේක හැම වෙලාවෙම එක විදිහට තියෙන්නේ නැහැ. මේක මොහොතින් මොහොත මේ වතුර එන විදිහ ඊට පස්සේ මේකේ තියෙන ගල් තියෙන විදිහ ඒ හැමදේම මොහොතින් මොහොත වෙනස් වෙනවා. ඒකම විදිහට හැම වෙලාවෙම තියන්නේත් නැහැ මේක. ඕක තමයි මේකේ තියෙන ලස්සනම දේ එළියෙන්. ඇතුළට ගියාම මේකේ තියෙනවා සන්ෆ්ලවර් ගාඩන් එකක්. සූර්යකාන්ත මල් වල මේක රූෆ්ටොප් එකේ. ඒක හැබැයි දවල්ට විතරයි ඕපන්. දවල් විතරයි බලන්න පුළුවන්. සහ මේක තියෙනවා එන්චාන්ට්මන්ට් ගාඩන් කියලා එකක්. ඒකේ තියෙනවා ඔය සෙන්සර්ස් ලයිට්නින් අනම්මනම් එක කරන වැඩ ටිකක් තියෙනවා. ඒක ටිකක් හරි ඉන්ටරෙස්ටිං. ඉතින් ඒ දෙකට එනවා නම් ඔයාලා ටර්මිනල් 2 එකට එන්න ඕන. මේ හැම ටර්මිනල් එකක්ම මේ එළියෙන් වගේම ඇතුළේ තුනට සම්බන්ධයි. ඔයාලා ටර්මිනල් 2 එකේ ඉඳන් ටර්මිනල් 3 එකට ඇවිදගෙන යන්න පුළුවන්. ටර්මිනල් 3 එකේ ඉඳන් ටර්මිනල් 4 එකට ඇතුළෙන් ඇවිදගෙන යන්න පුළුවන්. ඒ විදිහට තමයි ඒක හදලා තියෙන්නේ. ලෝකේ තියෙන ජනප්‍රියම ෆුඩ් චේන්ස් වල ශාඛා මේ ඉන්ටර්නැෂනල් එයාර්පෝට් එකේ ගොඩක් තැන්වල තියෙනවා. ඉතින් මේක තමයි ස්ටාර්බක්ස් එක. ස්ටාර්බක්ස් එක කලින් ටර්මිනල් 3 වල තිබුණා. දැන් ඒක නැද්ද කොහෙද? වෙන මොකක්ද දාලා එතන. ස්ටාර්බක්ස් මෙතන මැක්ඩොනල්ඩ්ස් තියෙනවා. පැත්තේ තියෙනවා ටෙක්සාස් චිකන්. ඒ වගේ ප්‍රධාන දේවල් ගොඩක් තියෙනවා. කෑම කඩවලට ඕන දෙයක් කන්න බොන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. උඩට යන්න ඕනේ නැහැ නේ. උඩ තියෙන කෑම කඩ ටිකනේ. අර තියෙන කෑම කඩ ටික. ඒතර අපි මේ ඉන්නේ ඩීපාචර් ටර්මිනල් එකේ. හරි. දැන් අපි යන්න ඕන අරයිවල් ටර්මිනල් එකට. ඒකට යන්න අපි යන්න ඕන කොහටද? පහළට. දැන් අපි පහළට යන් එහා පැත්තේ තියෙන එක්ස්කැලේටර් එකකින් ඊට කලින් මෙන්න මේක තමයි GST රිෆන්ඩ් කරන තැන ටර්මිනල් 2 වල. මෙතෙන්ට ඇවිල්ලා ඔයාලට GST රිෆන්ඩ් කරගන්න පුළුවන් මැෂින්ස් තියෙනවා. අදාළ ඩීටේල්ස් දීලා GST රිෆන්ඩ් කරගන්න පුළුවන්. ඔන්න අපි ආවා ටර්මිනල් 2 එකේ අරයිවල් ටර්මිනල් එකට. මේකෙන් තමයි සිංගප්පූර් එයාර්ලයින්ස් පාවිච්චි කරලා ලංකාවේ ඉඳන් එනවා නම් ගොඩාක් වෙලාවට රටට ඇතුළු වෙන්නේ මෙතනින්. සමහර වෙලාවට ඒක ටර්මිනල් 1 එකට යනවා. ගොඩක් වෙලාවට ටර්මිනල් 2 එකේ තමයි යා ගේට් එකකට සෙට් වෙන්නේ ඇවිල්ලා. තව දෙයක්. මේ වලට එයාපෝට් එක ඇතුලෙන් සිම්ස් එක ගන්න පුළුවන් මේ චංගි රෙකමන්ඩ්ස් කියලා තැනක් තියෙනවා. මේ වගේ තැන්. මෙතෙන්ට ඇවිල්ලා ඔයාලට ඕන සිම්ස් ඊට පස්සේ රට ගැන තොරතුරු මැප්ස් ඒ හැමදේම ඩීටේල්ස් එතනින් ගන්න පුළුවන්. හැබැයි සාමාන්‍යයෙන් මම දන්න තරමින් චුට්ටක් මේක ඇතුලේ ගණන්. දැන් ඔයාලට සිම් එකක් එළියෙන් ගන්න පුළුවන් නම් එළියෙන් ගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැතුව ලේසියෙන් ඔයාගේ પાස්පෝර්ට් එක දීලා ඩොලර්ස් 10ක් 15කට මාසයක් පාවිච්චි කරන්න පුළුවන්. සිම් ගන්න පුළුවන්. සෑහෙන ලොකු ඩේටා ප්‍රමාණයකුත් එක්ක. හරි. එතකොට මේක තමයි ටර්මිනල් 2. මම
මේ වෙනකොට මේ සිංගප්පූරු චංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එක සෑහෙන වතාවක් පාවිච්චි කරලා තියෙනවා. මම මෙහාට ආවට පස්සේ රටවල් ගියා 7කට. අතර හෙටත් යනවා තව එකකට 8 වෙනි මේ ආවට පස්සේ යන 8 වෙනි රටට. ඊට පස්සේ ලංකාවටත් ගියා 6 පාරක් විතර. ඉන්න සෑහෙන වතාවක් මේක පාවිච්චි කරලා දෙනවා. මම මේ ටර්මිනල් 4ෙන්ම ගිහිල්ලා තියෙනවා. මේ හිතෙන ටර්මිනල්ස් 4ම මම පාවිච්චි කරලා තියෙනවා. 4ෙන්ම ගිහිල්ලා තියෙනවා. 4ෙන්ම ඇවිල්ලා තියෙනවා. හරි. ඕකේ. එහෙනම් අපිට දැන් තියෙන්නේ ටර්මිනල් 4 වලට යන්න. ටර්මිනල් 4 එක විශේෂයි. මොකද ටර්මිනල් 4 එකට අපිව කිසිම වෙලාවක අනිත් ටර්මිනල් තුන ඩිරෙක්ට් කනෙක්ට් කරන්නේ නැහැ. ටර්මිනල් 4 වලට යන්න නම් බස් එකේ යන්න ඕන. ඒ බස් එක ගන්න වෙන්නේ එක්ක ටර්මිනල් 2 එකෙන් එහෙම නැත්නම් ටර්මිනල් 1 එකෙන්. අපි දැන් මේ ඉන්නේ ටර්මිනල් 2 එකේනේ. ටර්මිනල් 2 එකෙන් බස් එක අරගෙන යන් ටර්මිනල් 4 වලට. මේ මෙතන තියෙනවා බස් ටු ටර්මිනල් 4 කියලා ගහලා ඔයාලට පහසුවෙන් හොයාගන්න පුළුවන්. බස් එකක් ඇවිල්ලා තියෙනවා බලමු යා ඇයිද කියලා. මං යන්න කලින් යයිද දන්නේ. නෑනේ. එතන බස් එක. මේ බස් එක නිකන් ෆ්‍රී ඔයාලට යන්න පුළුවන්. එතනින් ටර්මිනල් 4 වලට යන්න. අපි බස් එකේ නැගලා ටර්මිනල් 4 වලට. මෙහෙම තමයි ටර්මිනල් 3 වල ඇතුලේ ඉඳලා ටර්මිනල් 1 නෙවෙයි ටර්මිනල් 2 වල යන්නේ ඇතුලේ. අපි කලින් එළියෙන් ගියා. දැන් තමයි අපි ඇතුලෙන් යන විදිහ. ඒත් අර විදිහට තමයි යන්නේ. ස්කයි ට්‍රේන් එකක නගලා තමයි අපිට යන්න ඕන. එතන තියෙනවා ටර්මිනල් 1 වලට යන්න ස්කයි ට්‍රේන් එක. එතන තියෙනවා ටර්මිනල් 2 වලට යන්න ස්කයි ට්‍රේන් එක. ඉතින් මෙහෙන් ටර්මිනල් 4 වලට බස් එක යන්නත් පුළුවන්. මේක ඇතුලේ. අර වගේම තමයි. And also when he was තමයි ටර්මිනල් 2 ඉඳලා ටර්මිනල් 3 ඉඳලා ටර්මිනල් 2 වලට යන ස්කයි ට්‍රේන් එක. ඉතින් මේ එළිය පාරෙන්ම තමයි යන්නේ. එළිය යන කට්ටිය දැන් අපි මේ ඉමිග්‍රේෂන් එකෙන් ඇතුළේනේ. අර යන්නේ ඉමිග්‍රේෂන් එකෙන් එළියේ ටර්මිනල් 2 ඉඳන් ටර්මිනල් 3 ඉඳන් ටර්මිනල් 2 යන කට්ටිය. අර යන්නේ. අපි යන්නේ ටර්මිනල් එකේ ඇතුළේ ඉඳන්. ඒ කියන්නේ ඉමිග්‍රේෂන් එකෙන් ඇතුළේ ඉඳන්. රටෙන් එළියේ. ඒ කියන්නේ මෙන්න මේ ටර්මිනල් 3 ඉඳන් ටර්මිනල් 2 යන ගමනේ තමයි ඔයාලට බලන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ හරි ලස්සන ට්‍රේන් වෝටෙක්ස් එක. මේක එළියෙන් වගේම ඇතුළතදී බලන්න පුළුවන්. එහා පැත්තෙන් තියෙන්නේ. මේක තමයි ටර්මිනල් 2. මේ හැම ටර්මිනල් එකකටම එන තැනදී මෙන්න මේ විදිහේ ලොකු ඩිස්ප්ලේ එකක් වලට බලා ගන්න පුළුවන්. ඒකේ තියෙනවා හැම ටර්මිනල් එකකම යන එන ගුවන් යානා ගැන තොරතුරු. කොහාටද යන්නේ මොන ටර්මිනල් එකකටද යන්නේ හැමදේම බලා ගන්න පුළුවන් ගේට් නම්බර්ස් එක්ක. හරි ඔන්න ටර්මිනල් 2. ඉතින් ටර්මිනල් 1 වල ගේට්ස් වලට මතක ඇති. ඊට පස්සේ ටර්මිනල් 1 වල පටන් ගත්තේ C සහ D කියලා ගේට්. ටර්මිනල් 2 වල පටන් ගන්නෙ E සහ F. A සහ B තියෙන ටර්මිනල් 3 වල. අර එක දකින්න ඇති. ඒ ටර්මිනල් 2 එක. ඉතින් අර වගේම තමයි ලොකු වෙනසක් නැහැ. ට්‍රාන්ස්ෆර් වෙන කට්ටියට ඉඳගෙන ඉන්න ලවුන්ජ් එකක් තියෙනවා වෙනම. ගේට්ස් එක තියෙනවා මේ පැත්තේ. E 20 හැම එකකම ඩිරෙක්ෂන්ස් ගහලා තියෙනවා. අර වගේම තමයි. කොහොම ඉස්සර හැම එකකම ඩිරෙක්ෂන්ස් ගහලා තියෙනවා. හරියම ලේසි. මේකේ තියෙනවා අර shops and 24 hour dining. මේකෙත් තියෙනවා හැමතැනම. ඊට අතර ඕපන් ෆුඩ් කෝට් එකක් තියෙනවා. ගිහලා ගන්න පුළුවන්. ඊළඟ රමත් දාලා බලමු නේද? T2 එකේ මොනවද තියෙන්නේ කියලා.
Ray-Ban. Guardian කියලා කියන්නේ මේ තියෙන ෆාමසි චේන් එකක්. හැමතැනම ගස්වල අන්නක මේ වගේ ලස්සන පියන්න මැද්දෙන් ඇවිදගෙන ඒකේ. කොච්චර ආකර්ෂණීය විදිහට හදලාද කියලා දැන් අපි එයාපෝට් එකකට එන්නේ ගමනක් යන්නනේ. අපේ ප්‍රධාන අරමුණ ගමනක් යන එක. ප්ලේන් එකක නැගලා එක තැනක ඉඳන් පොයින්ට් A ඉඳන් පොයින්ට් B වලට යන එක තමයි අරමුණ වෙන්නේ. නමුත් බලන්න මේ අරමුණ මැදි කරගෙන තව කොච්චර දේවල් මේ ආකර්ෂණය ඇති කරන්න හදලා තියෙනවද කියලා. ඉතින් මේ හැම දකින කෙනෙකුට සිංගප්පූර් ගැන එන්නේ සෑහෙන හොඳ ඉම්ප්‍රෙෂන් එකක්. ඉතින් එතකොට අනිවාර්යයෙන්ම සිංගප්පූර් ඇවිල්ලා බලන්න හිතන ඇති. නේද? ඒකනේ ඉතින් මේ වගේ තත්ත්ව පවත්වාගෙන යන්නේ. එයාපෝට් එක ඇතුළේ මෙහෙම නම් රට එළිය කොහොමද කියලා හිතනවා. ඉතින් ඔක තමයි ටර්මිනල් 2. එහෙනම් අපි යමු මෙතනින් ටර්මිනල් 4 බලන්න. ඔන්න අපි ටර්මිනල් 4 එකට ගොඩ වැස්සා. ටර්මිනල් 4 තියෙන්නේ අනිත් වගේ චුට්ටක් ඈත. බස් එකේ තමයි එන්න ඕන. ටර්මිනල් 1 වලින් සහ ටර්මිනල් 2 වලින් වාලට ටර්මිනල් 4 එකට එන බස් එක ගන්න පුළුවන්. ටර්මිනල් 4 සාමාන්‍යයෙන් අනිත් ටර්මිනල්ස් වලට සාපේක්ෂව ටිකක් කලබල අඩුයි. මේක වැඩිපුරම පාවිච්චි වෙන්නේ බජට් එයාලයින්ස් වලින්. මේක හදලා තියෙන්නේ ඇත්තටම බජට් එයාලයින්ස් වලට. හැබැයි ටර්මිනල් 4 තමයි චංග් ඉන්ටර්නැෂනල් එයාපෝට් එකේ තියෙන අලුත්ම වගේම පහසුකම් වැඩිම ටර්මිනල් එක. එකත් බලන්නකෝ දැන් ලංකාවේ හැමනම් අලුත්ම සහ පහසුකම් වැඩි හොඳම එකක් හදුවොත් ඒක දෙන්නේ හොඳම ප්ලේන්ස් යන කට්ටියනේ, හොඳම ප්ලේන් වල යන කට්ටියනේ. මේක එහෙම නැහැ. මේකේ බජට් එයාලයින්ස් වලට තමයි දීලා තියෙන්නේ හොඳම ටර්මිනල් එක. ටර්මිනල් 4. හරි. එතකොට මේක අපි පොඩ්ඩක් ඇවිදලා බලමු. අපි මේ ඇවිල්ලා ඉන්නේ ටර්මිනල් 4 වල ඩිපාචර් ටර්මිනල් එකට. ඩිපාචර් එකට අපිට කිලින්ම ඇවිල්ලා බස් එක නවත්තන්න. මේ ටර්මිනල් 4 කියලා කියන්නේ සිංගප්පූරුවේ ඉතිහාසය සහ අනාගතය එකට සම්බන්ධ කරන ටර්මිනල් එක කියලා තමයි සැලකෙන්නේ. මේක ඇතුලේ ගොඩක් මෙයාලගේ හිස්ටරි එක ගැන දේවල් ප්‍රදර්ශනය කරලා තියෙනවා ඇතුලේ ගැලරි එකේ. මෙන්න මේ ඇතුලේ දැන්. ඉතින් ඇතුලට ගියාම ඒ වගේම තමයි අනාගතයට ගැලපෙන විදිහට තමයි මේක හදලා තියෙන්නේ. මෙන්න මේ ස්ට්‍රක්චර්ස් බලන්නකෝ. පැහැදිලිව පේනවද දන්නේ? මේ වලට කියන්නේ පෙටල් ක්ලවුඩ්ස් කියලා. මේක අලුතෙන්ම තමයි එකතු වෙලා තියෙන්නේ චංග් ඉන්ටර්නැෂනල් එයාපෝට් එකේ ටර්මිනල් 4 වලට. ඒකේ තියෙන්නේ මෙටල් ස්ට්‍රක්චර්ස් ටිකක් අර උඩ එල්ලලා තියෙන මෙව වලින් එහා මෙහා යන විදිහට තමයි හදලා තියෙන්නේ. ඒක ප්‍රෝග්‍රෑම් කරලා ඒ විදිහට තමයි හදලා තියෙන්නේ. ඒක දිගටම තියෙනවා. හරි. ඈතත් එහා පැත්තේ තියෙන පෙටල් ක්ලවුඩ්ස් සෙට් එකක්. මෙතනත් සෙට් එකක් තියෙනවා. ඒ වගේ දිගටම ඔයාලට බලා ගන්න පුළුවන්. අර ඈතට යනකම්ම තියෙනවා. ඔයාලා අතරත් ඇති මේ චංග් ඉන්ටර්නැෂනල් එයාපෝට් එක සෑහෙන පාවිච්චි කරලා තියෙන කට්ටිය. ඉතින් මම මේ
කියන විස්තර ටික මම දැකපුවා සහ මම හොයාගත්තුවා මේ එයාපෝට් එකට ඇවිල්ලා ගිහිල්ලාම මේක ඇවිදලාම ඔයාලා මීට වඩා දේවල් අනිවාර්යයෙන්ම දැකලා ඇති. ඉතින් එහෙම දැකපු දෙයක් තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එක ඔයාලට විවෘතයි. මම නොදැක්ක ඔයාලා දැක්ක දෙයක් තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකෙන් ඒකට එකතු කරන්න අනිවාර්යයෙන්. හරි එතකොට අනිත් කෙනෙකුටත් ඒක දැනගන්න පුළුවන් දන්න කෙනෙකුට. ඔන්න තියෙනවා මේ petal clouds ගැන විස්තරي. මෙතන තියෙනවා ඒක තමයි ඔය තියෙන ඉස්සරහ මෙන්න මේක ඔක හරවා ගන්නත් මේ තියෙන මෙන්න මේක ඒ වගේම එහා පැත්තේ තියෙනවා වගේ දිගට මේ වගේ clouds ගොඩාක් මේක හදලා තියෙනවා. ඔයාලට දැනටමත් තේරෙනවා ඇති ටර්මිනල් 2 සහ 3 වලට සාපේක්ෂව මේක කාර්යබහුලත්වයෙන් අඩුයි කියලා. අනික මේකේ ඇතුලේ ගේට්ස් තියෙන විදිහත් වෙනස්. අනිත් ඒ වගේ හැම ගේට් එකකටම වෙනම රූම් එකක් එක තමයි තියෙන්නේ. ඉතින් මේකේ එහෙම නැහැ. මේකේ ෆුල් ඕපන් ඒරියා එකක් තියෙන ගේට්ස් වල. ඔයාලා මම කරපු වීඩියෝස් වල දැකලා ඇති. ඔයාලා බලන්නකෝ මම ජෙට්ස්ටාර් ගැන කරපු වීඩියෝ එකේ ලංකාවට ගියපු ජෙට්ස්ටාර් එක පටන් ගත්තේ මෙතනින්. දැන් ජෙට්ස්ටාර් නතර කරලා තියෙන මේ වෙද්දි අවාසනාවන්ත විදිහට. ඉතින් ජෙට්ස්ටාර් ඒෂියා වලින් ලංකාවට කරපු ෆ්ලයිට් එක ගියේ මෙතනින් පටන් ගත්තේ ටර්මිනල් 4 එකේ. ආවෙසා ගියේ. ඒක දැන් දැනට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒක ගැන කරපු වීඩියෝස් වල බලන්න පුළුවන් ටර්මිනල් 4 වල ඇතුළ මොන වගේද කියලා. සිංගප්පූරු තමන්ගේ අවුරුදු 60 සම්පූර්ණ කරේ දැනට දවස් කීපයකට කලින්. කොහොමද අවුරුදු 60කට මේ රට අත්පත් කරගෙන තියෙන දියුණුව? හිතා ගන්න බෑනේ. ලංකාව හිටියේ කොතනද සිංගප්පූරුව කියන රට පටන් ගන්නකොට අද වෙනකොට සිංගප්පූරුව තියෙන්නේ කොතනද? මිනිස්සුන්ගේ කැපවීම, මිනිස්සුන්ගේ හරි පැහැදිලි සැලසුමකට තියෙන වැඩ කටයුතු මේ හැමදේම තමයි මෙයාලව මේ තැනට අරගෙන ආවේ. යන්න ෆුඩ් කෝර්ට් එකකට ගිහලා බලන්න අපි. මේකේ ෆුඩ් කෝර්ට් එක තියෙන්නේ උඩ. මේ 4 වෙනි ටර්මිනල් එකේ අනිත් හැම එකකමත් ෆුඩ් කෝර්ට් එකක් තිබුණා උඩ. මට මේකේ මේන් ෆුඩ් කෝර්ට් එක තියෙන්නේ උඩ තට්ටුවේ 3 වෙනි තට්ටුවේ. මේක තුල කොපි ටීම් එකක් තියෙනවා. කැම ගණන් අඩුයි. අලුතෙන් සුෂි බා එකක් දාලා. මේක මෙච්චර දවස් තිබ්බේ නෑ. අලුතෙන් මේක දාලා තියෙනවා. කොපි ටීම් එක තියෙනවා. කොපි ටීම් එක සාමාන්‍යයෙන් කැම ගණන් අඩුයි. ඔන්න දැන් අපි ඉන්නේ ටර්මිනල් 4 එකේ arrival ටර්මිනල් එකේ. මෙතන තමයි හැමදේම තියෙන්නේ අර කලින් ටර්මිනල්ස් වල වගේ. මේකේ යටට යන්න පුළුවන්ද? යන්න බෑ මං හිතන්නේ. මේක තමයි යටම ලෙවල් එක. ඒ කියන්නේ ෆුඩ් කෝර්ට් එක උඩනේ තිබුණේ. ඉතින් මෙතනින් තමයි ඔක්කොම ටැක්සි සර්විස්, බස් ටු සිටි සහ මේකෙන් පිට වෙන්න තියෙන අනිත් ක්‍රමේ ටර්මිනල් 1 ඕ ටර්මිනල් 2 වලට යන එක. මතක් කරන්න ඕන විශේෂම දේ තමයි ටර්මිනල් 4 වලට එන කෙනෙක් MRT එක ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම ටර්මිනල් 2 එකට යන බස් එකේ යන්න වෙනවා. මොකද ටර්මිනල් 2 හෝ ටර්මිනල් 3 විතරයි සම්බන්ධ වෙන්නේ MRT එකත් එක්ක. ඒකෙන් ටර්මිනල් 4 එක්ක සම්බන්ධ වෙන්නේ ටර්මිනල් 2 එක. ඒ හින්දා ඔයාට ටර්මිනල් 4 එකට ඔයා එනවා නම් ටර්මිනල් 2 එකට ගන්න බස් එක ගන්න. ඒක අරගෙන ගිහිල්ලා තමයි ඔයාට ටවුන් එකට යන්න MRT එකට මාරු වෙන්න පුළුවන් වෙන්නේ. ඔයා
ටර්මිනල් 4 එකට ඇවිල්ලා ඔයා ජුවල් එක බලන්න යනවා නම් ඔයාට ඕන නම් රේන් වෝටෙක්ස් එක අර දියැල්ල බලන්න. ඔයා ටර්මිනල් 1 එකට යන බස් එකේ යන්න. ටර්මිනල් 1 එකට ගිහිල්ලා ඒක ඔයාලට පහසෙන්ම බලා ගන්න පුළුවන්. අපි දැන් සූදානම් වෙන්නේ ටර්මිනල් 1 වලට බස් එකේ යන්න. ගිහිල්ලා රේන් වෝටෙක්ස් එක බලන්න. එහෙනම් මේක තමයි ටර්මිනල් 4 අලුතෙන්ම හදපු ටර්මිනල් එකේ අරයිවල් එක. මෙන්න මේ විදිහට ටර්මිනල් 4 එකේ කෙළවරටම ආපුවාම ඔයාට ගන්න පුළුවන් ටර්මිනල් 1 or ටර්මිනල් 2 යන බස් දෙක. මේකේ සම්පූර්ණ විස්තරය ගහලා දෙනවා bus to terminal 1 or jewel and bus to terminal 2 or MRT. එහෙම නැත්නම් terminal 3 ඔයා terminal 2. එහෙම තමයි ඔයාලට යන්න වෙන්නේ. ඔන්න අපි බස් එකේ නැගලා ආව terminal 1 එක ළඟට. එහා පැත්තේ තියෙනවා jewel එක. අපි jewel එකට යමු ඊළඟට. මෙහා පැත්තේ තියෙනවා terminal 1 එක. يعني හරිම ලේසි ඔයාලට terminal 1 එකේ ඉඳලා මේ ජුවල් එකට යන්න. අන්න එක තමයි මම කිව්වේ ටර්මිනල් 1 එකකින් ඇවිල්ලා ඔයාලට ලේසි විදිහක් පෙන්නන්නම් කියලා. රේන් වෝටෙක්ස් එක බලන්න. හරි. අපි ඉස්සෙල්ලා ටර්මිනල් 1 එකට යන්. ඊට පස්සේ යමු රේන් වෝටෙක්ස් එක ළඟට. මේ තමයි සිංගප්පූරුවේ චංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එකේ පරණම ටර්මිනල් එක. මුල්ම ටර්මිනල් එක. ටර්මිනල් 1. මේක තමයි ඉස්සල්ලාම හැදුවේ. ඔයාලට මේ එයාපෝට් එකේ හිස්ටරි එක ගැන දැනගන්න ඕන නම් මම ගොඩාක් කාලයකට කලින් කරපු වීඩියෝ එකක් තියෙනවා. අපි මෙහි ආර්ට් ගැලරි එක බලන්න ගියපු වීඩියෝ එක. ඒ වීඩියෝ එකේදී මම මේකේ හිස්ටරි එක ගැන කතා කරනවා. එහෙනම් මම වැඩිපුර මේකේ හිස්ටරි එක ගැන කියන්නේ නැහැ. මුලින්ම මේක පටන් ගත්තේ පයාලේබවල. ඊට පස්සේ තමයි මෙතෙන්ට අරගෙන අවිල්ලා තියෙන්නේ ලොකු කරලා මේ භූමිය අවශ්‍ය හින්දා. ඉතින් මේක තමයි ඉස්සල්ලාම පටන් ගන්න. ඒතර මේ ටර්මිනල් 1 අද වෙනකොට පාවිච්චි වෙනවා ප්‍රධාන මේවා දෙකකට. එකක් තමයි සිංගප්පූර් එයාලයින්ස් ලගේ බජට් එයාලයින් එක වෙන ස්කූට් ලගේ හබ් එක තමයි මේ ටර්මිනල් 1 එක. ටර්මිනල් 1 වලින් තමයි එයාලා ගොඩක් ඔපරේට් වෙන්නේ ස්කූට් එක. ඒ වගේම තමයි එයාබස් A380 නවත්තන්න පුළුවන් ගේට්ස් තියෙන්නේ මේ ටර්මිනල් 1 වල. කියන්නේ එයාබස් A380 අද වෙනකොට ලෝකේ හදපු ලොකුම මගී ගුවන් යානාව ඇවිල්ලා නවත්තන්නේ සිංගප්පූර් එයාලයින් සිංගප්පූර් චංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එකේ මෙන්න මේකේ ඉන්න ටර්මිනල් 1 එකේ තමයි. ඒකෙන් තමයි ඔයාලට එළියට එන්න හෝ ඇතුළට යන්න පුළුවන්. ඔයා Airbus A380 එක ගමන් කරනවා නම්. ඔය දෙක තමයි ප්‍රධාන මේවා දෙක. මේ ටර්මිනල් 1 අද වෙනකොට පාවිච්චි කරන විශේෂයෙන් වෙන් වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේකේ හරි ලස්සන දෙයක් තියෙනවා ඔයාලට පෙන්වන්න. ඒක තමයි මෙන්න මේක. මේකට කියන්නේ rain droplet sculpture කියලා. වැහි බින්දු විදිහට තමයි මෙන්න මේ metal structures හදලා තියෙන්නේ. මේවා 1216ක් තියෙනවා. මේ වගේ පිහිටුම් දෙකක මෙතන එකක් තියෙනවා. මෙතන හැපැත්තේ තව එකක් තියෙනවා. ඔය දෙකෙන් මේ කෙල්ලලා තියෙන විදිහට ප්‍රෝග්‍රෑම් කරලා තියෙන්නේ. එහාට මෙහාට මේක යන්න මාර ලස්සනයි. මෙතනට වෙලා ඕන තරම් වෙලා බලාගෙන පුළුවන්. මේක හැම වෙලාවෙම වෙනස් වෙනවා හැසිරෙන විදිහ. මේක බලන්න ඕන නම් ඔයාලට එන්න වෙනවා ටර්මිනල් 1 වලට. එතනින් එකක් තියෙනවා. මෙතන මෙහා පැත්තේ තව එකක් තියෙනවා. මේ දෙකේ ඩ්‍රොප්ලට්ස් තියෙනවා 1216ක්. අපූර්වයිනේ. බලන්නකො මේ එයාපෝට් එක ලස්සන කරන්න මෙයාලා කොච්චර දේවල් හදලා තියෙනවද කියලා. මේක 2012 තමයි මේක හදලා තියෙන්නේ. නිර්මාණය කරලා තියෙන්නේ. ඊට අමතරව මේක ඇතුලේ තියෙන රූෆ් টොප් එකේ තියෙනවා කැක්ටස් ගාඩන් එකක්. කැක්ටස් විශේෂ 100කට වඩා තියෙන. ඒ දෙක තමයි මේ ටර්මිනල් 1 ඇතුලේ බලන්න තියෙන ප්‍රධානම දේවල්. ඊට අමතරව මේක ඩිරෙක්ට් ලින්ක් වෙනවා ජුවල් එකට. අපි දැන් යන්න සූදානම් වෙන්නේ ඒ ජුවල් එක බලන්න. හරිම ලේසියි මෙතන දැන් ජුවල් එකට යන්න. මෙතනින් ගිහිල්ලා පහළ තට්ටුවට අපිට යන්න පුළුවන්. ලිෆ්ට් එකේ හෝ මේකේ travel aid එකේ යන්න පුළුවන්. arrival terminal එකට. මේ අපි දැන් ඉන්නේ departure terminal එකේ. ඔයාලා දන්නවා හැම එකකම උඩ තියෙන departure terminal එක. යට තියෙනවා arrival terminal එක.
ඉතින් arrival terminal එකට ගියාම arrival terminal එක ඇතුලේදී ඔයාලට direct යන්න පුළුවන් train vortex එක බලන්න. මේ තමයි terminal 1 එකේ arrival terminal එක. අන්න තියෙනවා train vortex එක වලට අර මැද්දෙන් පේනවා ඇති. එහෙනම් ඔයාට ඊට පස්සේ train vortex එක බලන්න ඕන වුණොත් චංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එකේ terminal 3 ඉඳන් පයින් එන්න ඕනේ නැහැ ගිහිල්ලා. හරියම සරලව බොහෝම පහසුවෙන් ඇවිත් terminal 1 එක හරහා ඇවිත් ඒක බලන්න පුළුවන්. අලුතෙන් පෝෂක කඩේකුත් දාලා තියෙනවා මේ. මේක full shopping complex එකක්. ආට ඕන දෙයක් ඕනම branded දෙයක් මෙතන ගන්න පුළුවන් මේ ලෝකේ තියෙන. ප්‍රධාන brands වල හැමදේම මෙතන තියෙනවා. ඊට අමතරව ඕන අලුතෙන් පෝෂකකුත් දාලා තියෙනවා. කාරියර 911 කාරියර එකක් තියෙනවා එතන. අතස් ගන්න පුළුවන්. හරි. එතකොට මේක තමයි මේ සිංගප්පූර් චංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එකේ තියෙන ප්‍රධානම tourist attraction එක. ඒ තමයි මීටර 40ක් උස ලෝකයේ උසම අභ්‍යන්තර දියඇල්ල train vortex එක. මේක ඕපන් කරන්නේ උදේ 10:00ට. රෑ 11 වෙනකොට ක්ලෝස් කරනවා. කියන්නේ මේක වතුර නැතුව බලන්න ඕන නම් රෑ 10 උදේ 10:00ට කලින් එන්න ඕන. වතුරත් එක්ක බලන්න නම් 10:00න් පස්සේ එන්න ඕන. රෑ 11ට කලින් එන්න ඕන. රෑ 8ට වගේ මට මතක විදිහට මෙයාලගේ තියෙනවා ලයිට් ෂෝ එකක්. 8ට සහ 9ට. ලයිට් ෂෝ දෙක බලන්න පුළුවන්. ඔයාලට ඒ වෙලාවට ආවොත්. මොකද ලස්සන. ඉතින් අනිවාර්යයෙන්ම මේ සිංගප්පූරු වෙන කට්ටිය මෙතෙන්ට ඇවිල්ලා ෆොටෝ එකක් ගහලා යන්න අමතක කරන්නේ නැහැ. මේකේ ලස්සනම view එක බලා ගන්න පුළුවන් මෙන්න මෙතෙන්. ටර්මිනල් 1 එක පැත්තෙන් ඇවිල්ලා වම් පැත්තට හැරිලා උඩට තියෙන ලිෆ්ට් එකෙන් තුන්වෙනි තට්ටුවට නැංගාම තමයි ඔයාට මේ රේන් vortex එකේ ලස්සනම view එක බලා ගන්න පුළුවන් වෙන්නේ. සහ ලස්සනම ෆොටෝ එක ගන්න පුළුවන් වෙන්නේ. මේක සම්පූර්ණයෙන්ම පේන ෆොටෝ එක. වගේම මෙතන ඉඳන් ගන්න ෆොටෝ එකට අහු වෙනවා ටර්මිනල් 2 ඉඳන් ටර්මිනල් 3 යන ස්කයි ට්‍රේන් එක. එතකොට ඔය ඔක්කොම එකට දාලා හරි අපූර්ව ෆොටෝ එකක් ගන්න පුළුවන් මෙතන ඉඳලා. අන්න ඒ කට්ටියට තමයි මේ ටිප් එක ඇවිල්ලා මෙතනින් ඒ දේ කරගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. අන්නට පේන ස්කයි ට්‍රේන් එකක් යනවා. හරි යන්න. අපි ආපු ස්කයි ට්‍රේන් එක ටර්මිනල් 2 ඉඳන් ටර්මිනල් 3 යන එක. ඔකෙන් යනකොට තමයි ඔහොම පේන්නේ. කොහොමද ඒක? ඔන්න අපි ආව ලෙවල් 4 වලට. මේක තමයි එන්න පුළුවන් උඩම තට්ටුව. මේ රේන් vortex එක බලන්න. මෙතන නම් full panoramic view එකක් ඔයාලට ගන්න පුළුවන්. මේ රේන් vortex එකේ. මේක තමයි ජුවල් එකේ උඩම තට්ටුව. මේකේ තියෙනවා විශේෂ දෙයක් මම ඒක පෙන්වන්නම මෙතෙන්ට ආවේ. මෙතන තියෙනවා කැනපි පාක් එකක්. ටිකට් අරගෙන යන්න පුළුවන් කැනපි පාක් එකක්. මේක හරහා ඔයාලට ඇවිදගෙන යන්න පුළුවන්. මෙතනින් ටිකට් අරන් මෙතනින් එන්ට වෙලා ඔයාලට ලස්සන ෂොට්ස් ගන්න ඕන නම් මෙතනින් ඇවිල්ලා මේක කරන්නත් පුළුවන්. මේක සාමාන්‍යයෙන් $8ක්ද කොහෙද මට මතකද 7ක් හෝ 8ක්. ඒ ගානක් පොඩි ගානක්.
අතරින් ඇතුළට කියලා ඔයාලට ඒ ටික බලන්න පුළුවන්. මේක තියෙන්නේ ජුවල් එකේ පස්වෙනි තට්ටුවේ උඩම තට්ටුවේ. ඒ වගේම තමයි මේ shops ගොඩාක් තියෙනවා කෑම කන්නද වාට බඩු ඕන දෙයක් ගන්න පුළුවන්. මාත් හින්දා මෙතන තියෙන අර පොඩි බබාලගේ shop එක මිනුවට ගත්ත activity book එකක්. යාසයි මේවට ගොඩ ඒකක් ගත්තා. හරි. දැන් අපිට තියෙන්නේ හපෝ යන්න. ඔය ටික තමයි පෙන්වන්න තියෙන්නේ. දැන් අපි ටර්මිනල් 1 වලට ගිහිල්ලා අපිට MRT ගන්න යන්න ඕනේ ටර්මිනල් 3 එකට. ටර්මිනල් 1 එකේ ඉඳන් ටර්මිනල් 3 එකට යන් ස්කයි ට්‍රේන් එකේ. මේ තමයි ටර්මිනල් 1 එක ඇතුළ. මම මේ ඉන්නේ ටර්මිනල් 1 එක ඇතුලේ. මම ඔය ඔරිජිනල් වීඩියෝ එක කරන දවසට පහුවෙනි දාතර මේ කෑල්ල මම වීඩියෝ එකට ඇඩ් කරන්න. මට ඇතුළ පෙන්වන්න ඕනේ හින්දා. මම අද යනවා මගේ 12 වෙනි රටට ඔයාලට ඊට පස්සේ වීඩියෝ එකෙන් මේ වීඩියෝ එකට පස්සේ ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට ඒක බලන්න පුළුවන් මේ එයාපෝට් එකේ වීඩියෝ එකෙන් පස්සේ වීඩියෝ එකේදී. මේ ඉතින් මාරව ලස්සනයි. හැමතැනම කොළ පාට ඒ වගේම මාළු ටැංකි දාන්න මේ ඉතින් මාරම ලස්සනට මෙයාලා මේන්ටේන් කරගෙන යනවා එයාපෝට් එක ඇතුළේ. හැම ටර්මිනල් එකක්ම මේ වගේ මේ විදිහට මාළු ටැංකි දාලා හදලා තියෙනවා. ඊට පස්සේ මෙයාලගේ තියෙන දැන් එක ඩියුටි ෆ්‍රී එකයි. සාමාන්‍යයෙන් ඒ කියන්නේ ලිකර්ස් ගන්නවා නම් මේ ඩියුටි ෆ්‍රී එකෙන් තමයි ගන්න ඕන. මෙහි වෙන අමතර ඒවා නැහැ. දැන් ලංකාවේ නම් තියෙනවානේ ෆ්ලෙමින්ගෝ එක තියෙනවා, ඩියු ෆ්‍රයි එක තියෙනවා. මෙහි මොනවා කරත් මේ ලොතේ ඩියුටි ෆ්‍රී එක තමයි තියෙන්නේ. මේකෙන් ඔයාලට ගන්න පුළුවන් සෑහෙන වරයිටිස් ගොඩාක් තියෙනවා. මම කීප වතාවක්ම පෙන්නලා ඇති වීඩියෝස් වල. ඔයාලා දැකලා ඇති එකකින් මම අමුතුවෙන් අද විශේෂයෙන් පෙන්නන්න යන්නේ නැහැ. ගොඩාක් හොඳ කලෙක්ෂන් එකක් තියෙනවා. හොඳ වරයිටිස් ගොඩක් තියෙනවා. හොඳ choices තියෙනවා. හැම ටර්මිනල් එකකටම එක ගන්න තියෙනවා. ඒ වගේම ඔයාලා ට්‍රාන්සිට් යනවා නම් ට්‍රාන්සිට් වෙන අතරෙත් ඔයාලට ගන්න පුළුවන්. ඇතුළෙත් තියෙනවා යාළගේ shop එකක්. ලොත් එකක්. මේ හැම තැනම ඩියුටි ෆ්‍රී shops තියෙන්නේ. ඊට පස්සේ ඇතුලේ දැන් ඔයාලට GST රිෆන්ඩ් කරන සීන් එකේදී එළියෙන් ඔයාගේ රිසිට් එක අරගෙන ඇවිල්ලා ඇතුලේ තමයි ඔයාලගේ කෑෂ් අතර හම්බෙන්නේ. සාමාන්‍යයෙන් කියන්නේ ඔයා ගෙනියන බඩුව පෙන්වන්න ඕන කියලා. මෙන්න මෙතනින් කෑෂ් අතර ගන්න පුළුවන්. එළියෙන් රිසිට් එක දාගෙන ඇවිල්ලා ඇතුලෙන් කන්නර account එකට ගිහිල්ලා GST රිෆන්ඩ් කරගන්න පුළුවන්. එතකොට මේ ගේට්ස් තියෙනවා A B C D E වෙනකන් නෑ F වෙනකන් තියෙනවා මම හිතන්නේ. නෑ G තියෙනවද මන්ද සෑහෙන කුමාර ගේට්ස් ගොඩක් තියෙනවා. මේකෙන් ටර්මිනල් 1 වලින් ඇතුළු වෙන්නේ D වලින් පටන් ගන්න ගේට්ස් වලට. මට අද යන්න තියෙන්නේ D44 වලට. ඔන්න මෙහෙම තමයි ස්කයි ට්‍රේන් එකේ ඉස්සරහා වෙන්නේ. මේ ඉන්නේ ටර්මිනල් 1 ඉඳන් ටර්මිනල් 3 යන ස්කයි ට්‍රේන් එක. යා ඩ්‍රයිවර්ස් ලා නැහැ ඔටෝමැටිකලි යන්නේ විදුලියෙන් වැඩ කරන්නේ. ඉස්සරහ අපේ ටර්මිනල් 3 එක. ඔන්න අපේ වීඩියෝ එක පටන් ගත්ත ටර්මිනල් 3 එකට ආපහු ආවා. දැන් මෙතනින් ගිහිල්ලා අපි ගමු MRT එක. MRT එකෙන් අරන් අපි යමු ගෙදර. ඔයාලා ටර්මිනල් 3 එක හරහා යනවා නම් මෙන්න මේකෙන් ෆ්‍රෝසන් යෝගට් එකක් කන්න අමතක කරන්න එපා. මාරම රහයි ඈ. මං කාපුරාම කෑමක් මෙහෙදි. මේකේ ස්ටාර්බක්ස් එක තියෙනවා මේදී. මං හිතා හිටියේ ටර්මිනල් 3 එකේ ස්ටාර්බක්ස් එක නැහැ කියලා. ඒක තියෙන තැන වෙනස් කරලා. තියෙන තැන චූටි කරලා. හරි ඔන්න තියෙනවා ට්‍රේන් ටු සිටි කියලා ගහලා අපි දැන් එතනින් බහලා MRT එකට යන්න තමයි හදන්නේ. MRT එකට නම් ගම මෙතනින් යන්නේ ග්‍රීන් ලයින් එක. ග්‍රීන් ලයින් එකෙන් ඔයාලට ඕන තැනකට සම්බන්ධ කරගෙන යන්න පුළුවන්.
එයාපෝට් එකට වෙනම ලයින් එකක් තියෙනවා ග්‍රීන් ලයින් එකේ එක්ස්පෝ හරහා යන ස්ටේෂන්ස් දෙකක් විතරක් තියෙන එක. ඒ හරහා ගිහිල්ලා ආට ඕන තැනකට සම්බන්ධ වෙන්න පුළුවන්. අරගෙන බහැලා මෙහාට හැරුණාම පහළ තියෙනවා MRT එක. මෙතනින් ගිහිල්ලා ආට MRT එකේ ඇතුළු වෙන්න පුළුවන්. එහෙනම් ඕක තමයි චංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එක. මම හිතනවා ඔයාලා ගොඩක් දේවල් දැනගන්න ඇති. විශේෂයෙන් චංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එක පාවිච්චි කරන කෙනෙකුට වීඩියෝ ගොඩක් වැදගත් වෙයි. ඔයාලා බලන්න යන තැන් බොහොම ඉක්මනට බලලා ඉවර කරන්න, ලේසියෙන් බලලා ඉවර කරන්න පුළුවන් මේ ඩිරෙක්ෂන්ස් වලට ගියොත්. සහ සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා දැනට ඔයාලට අදහසක් ඇති. මේ එයාපෝට් එකේ තියෙන ටර්මිනල්ස් ටික. ඉතින් මෙයාලා මේ වෙනකොට පස්වෙනි ටර්මිනල් එක හදමින් ඉන්නවා. හදන්න පටන් ගත්තා. ගිය මැයි මාසේ තමයි පටන් ගත්තේ. 2025. 2030 වෙනකොට අදලා ඉවර කරන්න තමයි ප්ලෑන් එක තියෙන්නේ. ඒකේ මිලියන 65ක් පැසෙන්ජර්ස්ලා හුවමාරු කරන්න පුළුවන් අවුරුද්දකට. හිතන්නකොනේ. එතකොට 65ක්. ඒ කියන්නේ දැනට අවුරුද්දකට අනිත් ටර්මිනල්ස් හතරෙම මෙහෙවන පැසෙන්ජර්ස් ප්‍රමාණය යාලට ටර්මිනල්ස් 5 වලින් තනියෙන් කරන්න පුළුවන්. ඒ තරම් ලොකුයි ටර්මිනල් 5. එහෙනම් බලමු අනාගතයේ දවසක ආයේ එයාපෝට් එකේ රවුමක් දාන්න පුළුවන් වේද කියලා ටර්මිනල් 5 වල. එහෙනම් අදට ගිහලා එන්න. වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ගොඩක් ස්තුතියි. ජය වේවා. බයි.